ෆ්‍රී ෆයර් ගෑන්ග් එකේ තව ක්ලාස් පහක් තියෙනවා. ඒක පළවෙනි එක දෙමු. වීල් වෙපන්. මේ මෙතන මේ මැප් එකේ තමයි තියෙන්නේ පළවෙනි එක. අපි ගිහලා බලමු. මේකට වෝල් නම් ඕනේ අනිවාර්යෙන් වෝල් දෙකක්වත් ඕනේ. මෙන්න මෙතනට ගිහලා දාන්න. මෙතන බලන්න එනිමි එනවා. මේ එනිමි විචාර කරලක් වුණා ඉතින්. මෙතනින් යන්න පුළුවන්. එතන 1 2 2 අරගේ වදින්නත් එක ගහන්න ඕනේ. 2 3යි ගැහුවාම හරි 3 4ක් 4ක් නම් ඕනෙත් නෑ. නෑ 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 නෑ. හරි මෙහෙම ගියා. මෙතනට ගියා. ඉන් ගියා. ආයි බෝල් ගහන්න එපා. ආයි බෝල් ගැහුවොත් එimhe අනිත් බෝල් ගැටෙනවා. ෂේප් යන්න ඕනේ. ෂේප් ගියාම මෙන්න මෙතන ඉඳන් ගැහුවාම මෙන්න මෙතන ඉඳන් අම්මා තිබුණ ගහලත් ඉවරයි. ආයි ගහන්න දෙයක් නෑ. අතට ගහන්න දෙන්නේ. අම්මා කොහමද අතට දෙවෙනි එක ගිහිල්ලා බලමු. දෙවෙනි එකත් මේක නම් කාටවත් අපිට ගහන්න බෑ. මේක නම් අපිට කාටවත් ගහන්න බෑ, ගහන්න බෑ, ගහන්නත් බෑ, ගහන්න දෙන්නෙත් නෑ. අර උන්ට ගහන්න දෙන්නෙත් නෑ. වෝල් දෙකයි, වෝල් දෙකයි. වෝල් දෙකක් ගැහුවා, වෝල් දෙකක් ගැහුවා. ආ ආ ආ. ආ ආ ආ. දැක්කනේ අතට එක අන්න ගහන කවුද ගහන්නේ? කවුද දෝ අපිට ගහන්නේ එහෙම? ආ ආ ආ. ආ ආ. දැක්කනේ තුන්වෙනි එක ගිහිල්ලා බලමු. තුන්වෙනි එක තියෙන විතර මේ මෙතන නම් ඩේන්ජරස් ඈ. මේ මේවා ඩොබ කරක් උඩ නගින්න ඉතින්. ආ ඔබ ඔබ දුවලා යන්, දුවලා යන්, දුවලා යන්. ආ ගා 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 ගා. එකයි දෙකයි. ජම්ප් එකක් දාමු, ජම්ප් එකක් දැම්ම, දැම්ම, දැම්ම. අයි ගියා, අයි දැම්ම, අයි දැම්ම, අයි දැම්ම. අයි ගියා. අයි ගියා, අයි ගියා, අයි ගියා. ටක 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 ටක. ටක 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 ටක. කොහමද වැඩ වෙන කොල්ලෝ අපි ගියා.